රාජගුරුවරය ප්‍රධානය කිරීමේ පිළිවෙත ශුද්ධාත්ම ගීයෙන් ඇරඹේ. ඉන් අනතුරුව රාජගුරු අභිෂේකය ලබන්නට සිටින අතිගරු ඇන්ටන් වයමන් ක්‍රූස් පූජා ප්‍රසාදින් වහන්සේව පිළිවෙතේ මුලසුනු හොබවන රාජගුරු ප්‍රසාදින් වහන්සේ වෙත ඉදිරිපත් කරනු ලබයි. ඒ සඳහා ගැයෙන ශුද්ධාත්ම ගීතිකාවට අපි සහභාගී වෙමු. Most Reverend Father, the Church of Ratnapura asks you to ordain this priest, Anton Wyman Cruz, to the responsibility of the Episcopate. Have you a mandate from the Apostolic See? We have. Let it be read. ශුද්ධ කතෝලික සභාවේ සෑම රදගුරුතුමෙකුවම පත් කරනු ලබන්නේ ශුද්ධාසනය මගිනි. සෑම රදගුරුතුමෙක්ම අපෝස්තුලවරුන්ගෙන් අකණ්ඩව පැවතෙන බවද සමස්ත රාජගුරු මණ්ඩලයම ශුද්ධෝත්තම පියතුමා සමග සහයෝගයෙන් හා එතුමානන්ට පක්ෂපාතීව ක්‍රියා කරන බවද එයින් සහතික කෙරේ. ශුද්ධෝත්තම පියාණන් විසින් එවුණු ලද්දා වූ අක්තපත්‍රය එතුමානන්ගේ නියෝජිතයාණන් වන වතිකානු තානාතිපති හිමිපාණන්ගේ ලේකම් අතිගරු ෆ්‍රැන්චෙස්කෝ ඩියානෝ මාහිමිපාණන් සැදැහැවත් ජනතාවගේ දැන ගැනීම පිණිස කියවනු ලැබේ. ෆ්‍රැන්චිස්කුස් එපිස්කොපුස් සර්වුස් සර්වෝරුම් දෙයි දිලෙක්ටෝ ෆිලියෝ අන්තෝනියෝ වයමන් ක්‍රුස් e clero chi la vensi, ibique actenus directori diocesano agrorum, ac prediorum atque vicario episcopali pro religiosis, episcopo ratnapurensi renunciato, salutem et benedizionem. Ad Christum Salvatore elevemus mentes, qui nos a peccatis nostri solvit in sanguine suo, et fecit nos regnum sacerdotes Deo et Patri Suo. Et ambulemus in dilectione sicut et ipse dilexit nos. Dignum Sancti Spiritus, habitaculum in corde nostro preparantes, atque gaudentes in Domino semper. Ita ut modestia nostra in omnibus emineat. Quibus miserationis sensibus edocti, mentem and spirituales necessitates gregis ratnapurensis flectimus, qui post renunciationem prostremi antistitis sui venerabilis fratris Cleti Chandrasiri Pereira, sum expectat pastorem ac vite diocesane moderato. De te ergo, dilecte fili, cogitavimus, qui in negotiis gerendis probatus es, et sacerdotalium nec non humanarum dotum ornamentum ostendisti te suftum, quae
aptum te efficiunt ec admonia explenda. Proinde sententia dicasteri pro evangelizzazione benigne accepta, apostolice nostre auctoritatis plenitudine, te episcopum ratnapurensem libenter constituimus, debitis datis iuribus congriusque impositis obligationibus, uic ad nexis officio. Ordinationem episcopalem extra urbem, servatis liturgicis normis, a catholico episcopo quem elegeris, suscipere poteris, premissis fide professione, et iure iurando fidelitatis erga nos successoresque nostros secundum sacros canones. Hoc de nostro decreto clerum et populum uis diocesis et doceas volumus, qui patrem diligendum, magistrum audiendum, custodenque colendum te abeant. Pascas, dilecte fili, gregem unc beata Maria Virgine atque Sancti Petro et Paolo Apostolis intercedentibus eundue doceas sapientiam crucis, ut de moderante evangelici verbi uberrimo pascatur alimonio ac, tuo iugi roboratus exemplo, Christum in omnibus querere gaudeat ac templum glorie eius inveniatur. Datum Rome, Laterani, die quinto mensis Marzi, anno Domini, bis millesimo vigesimo quarto, pontificatus nostri undecimo, Franciscus. Χριστούτου Μαντούλα, πριμάτε σαβόδρε σαβόδριένι, αδε ήταμάτ με ασύριμάτ δίνεακ, απασύρε δενάτεμα, ισέσιμ με ρατνεπούρε ραδούρου πάδεβιέτε, εβάκε με μουλού μαχάτ δέσιε καθόλικα σαβάβετε, δέσιέτε, βέδεκα δίνεακ, ναύακε απακε ραδούρου μη πάναν κενέκου, πατκαρνού λεμπίμα. මේ ලස්සන දවස වෙනුවෙන් අපි ප්‍රථමයෙන්ම දෙවිපියන් වහන්සේට ස්තුති ප්‍රශංසා කරමු. අප සියලු දෙනාම මේ මොහොතට රැස්වලා සිටින්නේ උන්වහන්සේට සුබ පතන්න නෙවෙයි. ඊට වැඩි යෑමක් කරන්න ඒ තමයි උන්වහන්සේ අද ආරම්භ කරන දූත කාර්ය වෙනුවෙන් දෙවියන් වහන්සේට යාඥා කරන්න. දේව ආශිර්වාදේ ප්‍රාර්ථනා කරන්න. තසවල පුතෞසුල මොහතකින් අපගේ රදුගුරු තුමාලා උන්වහන්සේගේ හිස මත දෑත තබලා රදුගුරුවරය කතෝලික සම්ප්‍රදාය අනුව දානය කරනු ලබනවා. ඉතින් මේ අවස්ථාවේ බලන්න විශාල ජනතාවක් අද එකතු වෙලා සිටිනවා. ඔබත් මේ මොහොතට එකතු වෙලා ඔබේ හදවතින් උන්වහන්සේ වාලේප කරනවා. අනේ නිසා තමයි අද අපි මේ වගේ ක්‍රැස්සලා සිටින්නේ. රාජගුරු එඬේරිකත්වයේ වගකීම් සමුදාය සිහිපත් කරවීමෙන් අනතුරුව රදගුරු අභිෂේක ලැබීමට සිටින පියතුමන් දැන් මෙසේ විමසනු ලබයි. සභාපතිතුන්ගේ පැරණි පිළිවෙත් පිළිවෙතේ නියම වන පරිදි අභිෂේකය පතන්න තමා පිට පැවරණ යුතුකම් විශ්වාසවන්තව ඉටු කරන බවට ජනතාව ඉදිරියෙහි පුරුන්දු වීම අවශ්‍යයි. එහෙයින්ද අපර සොයුර අපෝසුලුරුන්ගෙන් අපට ලැබී ඇත්තා වූද අපේ අත් ඔබ වෙත තැබීමෙන් ඔබටද පවරන්නා වූ මේ කාර්යභාරය සුද්ධාත්මයන් වහන්සේගේ වරමින් ජීවිතාන්තය දක්වා ඉටු කිරීමට ඔබ එකඟ වන්නේද? එකඟ වෙමි. ක්‍රිස්තුස් වහන්සේගේ සුභාරංචිය විශ්වාස වන්තවද අනවර්තයෙන්ද පල කිරීමට එකඟ වන්නේද? එකඟ වෙමි. අපෝසුලවරුන්ගේ කාලයේ සිට සාන්ත ස්වභාව තුළ සෑම කල්හිම සෑම තන්හිම
පවතින ධර්ම නිධාන නිධානය නොකිලිටව නොකිලිකිටව වෙනස් නොවෙනස්ව ද ආරක්ෂා කිරීමට එකඟ වන්නේද? එකඟ වෙමි. ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරය වන සාන්ත ස්වභාව ගුණ නැංවීමටද ස්වභාව ඒකත්වය රැකීම සඳහා රාජගුරු මණ්ඩලය හා සමගිවද පේරුතුමන්ගේ තැනට පත්වන පත්ව ඇති සුද්ධෝත්තුම පියාණන් යටතේ ක්‍රියාකිරීමට ඔබ එකඟ වන්නේද? එකඟ වෙමි. භාග්‍යවත් පේදුරු අපෝසතුමන්ගේ තැනට පත්වී ඇති සුද්ධෝත්තුම පියාණන් හට හෘදයාංගමව කීකරු වීමට එකඟ වන්නේද? එකඟ වෙමි. ඔබගේ සහෝදර සේවකයන් වන පූජක පුතුන් හා තේවාචාරීන් සමග පරිශුද්ධ දේව ජනතාවේ අභිවෘද්ධිය පිතෘක ප්‍රේමයෙන් යුතුව සැලසීමටද දේව ජනතාවට මඟ පෙන්වීමටද එකඟ වන්නේද? එකඟ වෙමි. දුගී යාජකයන්ටද අසරණ වූ සියල්ලන්ටද සංවිධානන්ගේ නාමයෙන් නිතර දයන්වන්තවද කාරුණීකවද සැලකීමට එකඟ වන්නේද? එකඟ වෙමි. යහපත් ඉන්දේරකු මෙන් නුමඟ ගියවුන් නැවත කැඳවා සංවිධානන්ගේ ස්වභාවට එක්කර ගන්නට ඔබ එකඟ වන්නේද? එකඟ වෙමි. දේව ජනතාව උදෙසා නුකඩවා දෙවියන් වහන්සේ ඉදිරියේ යාඥා කිරීමටද ඔබට වාරු අග්‍ර පූජක ධූරයේ යුතුකම් නොපිරිහෙලා ඉටු කිරීමටද එකඟ වන්නේද? දේව පිහිටෙන් එසේ කිරීමට එකඟ වෙමි. ඔබ තුළ මේ උතුම් කාර්යය ආරම්භ කර දේව මහත්මයා ආනුව එය සමාප්තියට පත් කරන සේක්වා. ආමේ. இவ்வாறான விசேட திருப்பள்ளியின் போது அனைத்து புனிதர்களின் பரிந்துரையை வேண்டி மன்றாற்று மாலை பாடுவது பாரம்பரியமாகும். ஆயராக அருட்பொழிவு பெறவிருக்கும் அருட்பணியாளர் நெடுஞ்சான் கிடையான நிலையில் தரையில் விழுந்து இதில் பங்கு கொள்வதோடு விசுவாசிகளாகிய நாம் அனைவரும் முடியுமானோர் முழந்தாள் படையிட்டு இதில் பங்கு கொள்வோம். මෙවැනි අති විශේෂ මෙහෙයන්හිදී සියලු සාන්තුරයන්ගේ පිහිට අයදීම එම ප්‍රාර්ථනය ගායනා කිරීම චිරාගත සම්ප්‍රදායයි. රදගුරු අභිෂේකය ලබන්නට සිටින පූජාප්‍රසාදින් වහන්සේ මුනින්තලා වැටෙමින් ඊට සහභාගි වන අතර විශ්වාසකින් වන අප හැකි සැම දෙනාම දනගසා ඊට සහභාගී වෙමු. සියලු සාන්තුර යාදින්න අවසානයේ මුලසුන හොබවන රදුගුරුතුමන් පමණක් නැගී සිට යැදුම උච්චාරණය කරනු ඇති. සිනහවන්තයනි, සුදුස්භාවයේ සුභසිත සලසන සර්වබලධාරී දිවි මහත්මයාණන් වහන්සේ තමන් වහන්සේගේ කරුණාවෙන් තෝරාගත් රාජගුරු ප්‍රසාදී අපේක්ෂකයාණන් මත තමන් වහන්සේගේ වරප්‍රසාදය බහුලව වස්ව බදාරණමෙන් දැන් අපි යාඥා කරමු. Oh,
අපගේ ආයදීමට කරුණාවෙන් සවන්දුන මැනව මේ වහන්සේගේ දාසය අපිට රදගුරු දුරේ වරම් දහර වත් කළ මැනව මිකීදයා අප ස්වාමින් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. දැන් රාජගුරුවරු අපේක්ෂක හිමිතුමන්ගේ හිසමත සියලුම රාජගුරු ප්‍රසාදින් වහන්සේලා විසින් දෑත් තැබීමේ ගාම්භීර මොහොතයි. මෙම සම්ප්‍රදාය ඉතා සම්ප්‍රදාය පැරණි ගියුසුම දක්වා දිව යන්නකි. ශුද්ධාත්මයන් වහන්සේ මෙම අපේක්ෂක පියතුමා මත බැස වැදෑරීමේ සලකුණයි ඒ. ඉතින් මේ සඳහා අප සියල්ලෝම නැගී සිටිමු. இப்போது நம் ஆயர் திருப்பொழிவின் முக்கிய பகுதிக்குள் நுழைகிறோம்.
நற்செய்தி மேலை தலைமீது வைப்பதோடு ஆயுர்வாதிரி மக்களிடம் கொண்டு செல்வதற்கான உன்னத சபம் இப்பொழுது ஆயர்களால் சொல்லப்படும். දැන් එළඹෙන්නේ රදුගුරු අභිෂේක පිළිවෙතේ අති ගාම්භීර මොහොත වන රදුගුරු අභිෂේකය ලබන්න සිටින පියතුමා මත යැදෙන යදුමයි. ප්‍රථමයෙන් සුවිශේෂ පොත නවක රදුගුරු හිමිපාණන් හිස මත තබන අතර රදුගුරුතුමෙකු සජීවී දේව වාක්‍ය සුරකිමින් ජනතාව වෙත ගෙන යෑමේ වගකීම බාරගන්නා බව ඉන් සංකේතවත් වේ. මූලාසනයේ රදුගුරු හිමිපාණන් විසින් රදුගුරු අභිෂේක යදුම ගායනා කරමින් සුදත් සුරිඳු වරම් මෙම නවක රදුගුරු හිමිපාණන් මත වගුරවා ලන්නට කියා අයදිමින් මෙම අභිෂේක යදුම ගායනා කරනු ලබයි. දැන් අපි නිහඬව භක්තියෙන් යුතුව මෙම ගාම්භීර යදුමට සහභාගී වෙමු. Deus et Pater Domini nostri Iesu Christi, Pater misericordiam et Deus totius consolationis, qui in excelsis habitas et humilia respicis, qui conoscis omnia antequam nascantur, Tu qui redisti in ecclesia tua normas per verbum gratiae tuae, qui predestinasti ex principio genus justorum ab Abraham, qui constituisti principes et sacerdotes, et sanctuarium tuum sine ministerio non reliquisti, qui ab initio mundi placuit, inis quos elegisti glorificari, the Lordships together, et nunc infunde, o super, hum electum, eam virtutem quae artist, Spiritum sub principalem, quem hidisit, quem pipse donavit, sanctis apostolis, qui constituerunt ecclesiam per singula loca, ut sanctuarium tuum, in gloriam et laudem et in fidetiam spiriti. Da cordium o cognitor pater, huic servo tuo, quem elegisti ad episcopatum, ut pascat regem santum tuum, et summum sacerdotium tibi exhibeat. Sine Representiones serviens cibi nocte et die, ut incessanto santer vultum tuum propitium reddan, et offerat donas sante ecclesiae tue. Daut virtute spiritum summi sacerdoti, habeat potestatem dimittendi peccata, secundum mandatum tuum, et distribuat munera secundum preceptum tuum, et solvat omne vinculum, secundum potestatem quam dedisti apostolis. Place a tibi in mansuetudine et mundo corde, overens tibi adorem suavitatis per filium tuum, Jesum Christum, per quem tibi gloria et potentia et honor, cum Spiritus Sancto in Santa Ecclesia,
et nunc et saecula saeculorum. Amen. Then Krisma Thailen Navaka Rajaguru Prasadin Vahansege Hisa Alepa Karnu Labai. Meya Sabha Itihasen Obbata Purana Giyusuma Dakwa Divayana Pilivetaki. Krisma Vahansege Agra Pujagavarehi Uba Haul Karu Akkula. දේවමහත්වරණ වහන්සේට සුද්ධාත්මික ආලේපනයේ තෛලයේ ඔබ මතවත් කර පූර්ණත්වයෙන් ඔබ පළබරිත කරන සේක්වා. සුවිශේෂ පොත පාදක කොටගෙන ධර්මයේ ඉගැන්වීමේ වගකීම රදුගුරු තුමෙකු කෙරෙහි රඳා ඇති බව සංකේතවත් කරමින් සුවිශේෂ පුස්තකය දැන් ප්‍රදානය කෙරේ. නච්චෙයිදි නූලானது නච්චෙයිදි முதன்மையாக கொண்டு மறையை போதிக்கும் பொறுப்பு ஆயிரருகருக்கு இருக்கின்றது என்பதை அடையாளப்படுத்தி இப்பொழுது புதிய ஆயருக்கு நச்செய்தி வழங்கப்படும். ශ්‍රී සුභාරංචිය භාරගන්න. දැඩි ඉවසීමකින්ද නිරවුල් ඉගැන්වීමෙන්ද දේව වචනය දේශනා කරන්න. රදගුරු මුදුව රදගුරුතුමන්ට පැවරෙන සිය කාර්යභාරය පක්ෂපාතීත්වයෙන් යුතුව සපුරාලීමේ වගකීම රදගුරු මුදුව පිළිගැන්වීමෙන් සිහිපත් කෙරේ. ආයරින් මෝදිරම් ஆயருக்கு வழங்கப்படும் பொறுப்பை செவனே ஆற்றுவதற்கும் மற்றும் பக்கச்சார்பற்ற விதத்தில் நிறைவேற்றுவதற்குமான அடையாளமாகும். விஸ்வாசந்தகமே முத்ராவனமே முது பலனின் நிகழல் விஸ்வாசின் சரசி திவ்யன் மகன்சேகி மனாலேவன சுத்து சபாவ මකුටය රදගුරු ඇඳුම් මාහිත්තම් වලට වන මකුටය දැන් පිරිනැමේ. තලෙච්චීරා ஆயருக்கான உடைகளில் ஒன்றான தலைச்சீரா இப்போது வழங்கப்படும். පරිශුද්ධ භාවයේ තේජස්ශ්‍රීය ඔබ තුළ බැබලමින් විරාජමාන වෙමින් උත්තම එඳේරණන් වහන්සේ වඩන කල අජරාමර කිරීටයක් බඳු වූ මහිමය උන්වහන්සේකින් ලබා ගැනීමට සුදුසු පිණිස මේ මක්කූටේ පළඳින්න. රදගුරු සැරයටිය කිතු සමිඳුන් වන යහපත් එඳේරණන් අනුව යමින් ජනතා සේවයට නායකත්වෙදීම සංකේතවත් කෙරෙන සැරයටිය දැන් රදගුරුතුමන් වෙත පිරිනැමේ. ஆயரின் கோல் கிறிஸ்து என்னும் நல்லாயனை பின்தொடர்ந்து செல்லும் மக்களுக்கான பணியை அடையாளப்படுத்தவை மேய்ப்பனின் கோல் ஆயருக்கு வழங்கப்படுகிறது. දූත මෙහෙවරෙහි සංකේතය වන එඳේරික සැරයටිය භාරගන්න. දෙවි සම්බඳනන් වහන්සේගේ සභාව පාලනය කරනු සඳහා රදගුරුතුමෙකු ලෙස සුද්ධාත්මයන් වහන්සේ විසින් ඔබ වෙත භාර කරනු ලැබූ සමස්ත බැටළු රැළ රැකබලා ගන්න.
දැන් එළඹෙන්නේ රත්නපුර පදවි නවක රදුගුරුතුමන් ලෙස පත්වී ඇති අතිඋතුම් ඇන්ටන් වයමන් ක්‍රූස් හිමිපාණන් ආසනාරූඪ කිරීමයි. මෙම රදුගුරු අභිෂේකය රදුගුරු පදවිය තුළම සිදුවන හෙයින් එම ආසනාරූඪ කිරීම රදුගුරු මැදුරේ සුදු ජුසේවාස් මුනිතුමන්ට කැප කරන ලද එම දේවස්ථානයේ සිදු කෙරේ. එමගින් උන්වහන්සේ රදුගුරු පදවිය බාර ගැනීම සංකේතවත් කරයි. රත්නපුර පදවියේ සියලුම පියතුමන්ලා එහිදී කීකරුකමේ පොරොන්දුව එතුමන් හට දෙනු ලබයි. එම පිළිවෙතට අපිදු සිටින තැන සිටම සහභාගී වෙමින් එහිදී ගැයෙන ගීතිකා භක්තියෙන් ගායනා කරමු. රත්නපුර පදවියෙහි සේවය කරන සියලුම පියතුමන්ලා හටයි මේ ආරාධනය. මණ්ඩපයේ ඉදිරියෙන් ආරම්භ වන පෙරහැර සඳහා ඉදිරියට පැමිණෙන ලෙසට We invite all the diocesan priests to join the procession. All the priests of the Diocese of Ratnapura. Reverend Fathers, do you promise respect and obedience to me and my successors? May God, who has begun the good work in you, bring it to the fulfillment. රදුගුරු හිමිපාණන් වහන්සේලා දැන්
නවක රදුගුරුතුමන් සාමසිපාචාර කිරීමෙන් රාජගුරු සහෝදරත්වයට පිළිගැනෙනු ඇති. සාමසිපාචාරයෙන් අනතුරුව ලේඛනයත් සම්තැබීම සිදු කරනු ලබයි. එනම් අති උතුම් දේවාධර්මාචාර්ය ඇන්ටන් වයිමන් ක්‍රූස් හිමිපාණන් ශුද්ධාසනයේ අනුමැතිය පරිදි සභා සම්ප්‍රදායට හා දේව වන්දනා පිළිවෙත් අනුව නිල වශයෙන් රදගුරුවරයට එස වූ බවට සනාත කිරීමෙන් අත්සන් තැබීමයි. ඒ අතරතුර නාවක රදගුරුතුමන් මෙහි රැස්ව සිටින ඔබ අතරට පැමිණ ඔබ සියලු දෙනා ආශිර්වාද ගන්වනු ලබයි. இப்போது குழுமையிருக்கும் ஆயர்கள் அனைவரும் புதிய ஆயரை சமாதானம் கூட்டம் கொடுத்து வாழ்த்தி ஆயர் வாழ்த்துவார்கள். அது ஆயர்களுக்கான சகோதரத்துவத்தை அடையாளப்படுத்துகின்றது. அதனைத் தொடர்ந்து ஆயர் அருட்பொழிவு செய்யப்பட்டதற்கான சான்றிதழை ஆயர்கள் தங்களது கையொப்பங்களை ஏற்று அந்த சான்றிதழை கையொப்பமிடுவார்கள். அதனைத் தொடர்ந்து புதிய ஆயர் அவர்கள் மக்கள் மத்தியில் வந்து தனது முதல் ஆசிரை நமக்கு அளிப்பார். රාජගුරු ප්‍රදානය කිරීමේ පිළිවෙත අවසාන වන අතර ස්තෝත්‍රයාගික පිළිවෙත පඬුරු පෙරහැරත් සමග ආරම්භ වේ.
දේවාශිරවාදී ලබාගෙන සදා හිස්සනමා යාඥා කරා. ස්වාමීන් වහන්සේ ඔබ සමග වනසේක්වා. අහෝ දෙවී ස්වාමිනිය වහන්සේගේ ජනතාව කරුණාවෙන් සුරකින්නා වූ ප්‍රේමයෙන් ඔවුන් ආණ්ඩු කරන්නා වූ වහන්සේ පරිශුද්ධ ජනතාවක් ලෙස වර්ධනය කරමි. දේරුන් සදානන්දය අත්පත් කර ගන්නා පිණිස පාරණය කිරීමේ වගකීම පවරන ලද්දන් වූ මත ප්‍රඥාව ස්ප්‍රීතුව දානය කරන සේක්වා. වහන්සේගේ සර්ව බලපරාක්‍රමයෙන් අපගේ ජීවිත කාලයද කාලවකවානුද වහන්සේ නියම කරන සේක. අපගේ බැගෑ පස්සේ වේසිස කරුණාවෙන් බලා අපගේ ජීවිත කාලයේදී වහන්සේගේ සාමේ පරිපූර්ණත්වය දානය කරන සේක්වා. වහන්සේගේ වරප්‍රසාදයෙන් මා වෙත ප්‍රදානය කරන ලද දීමනා පූර්ණත්වය කරාගෙන යනු මැනව රාජගුරු ප්‍රසාදිවරයාට ඔසවනු ලැබූ මාගේ දූත මෙහෙවර වහන්සේට ප්‍රසන්න වේවා. එන්ඩේරාල්ට රැනේ කීකරුකමද රැලට එන්ඩේරාගේ සෙනෙහසද අහිමි නොවනසේ ජනතාවගේද රාජගු ප්‍රසාදින් වහන්සේගේද හෘදයන් මෙහෙවන සේක්වා. සර්ව බලධාරී දෙවි මහෝත්තමයාණන් වන පියාණෝද පුත්‍රයාණෝද ශුද්ධාත්මයානෝද ඔබ සියලු දෙනා ආශිර්වාදක ආරක්ෂා කරන සේක්වා. සාමයෙන් යන්න ඔබගේ ජීවිතයන් සංවිධානන් වහන්සේගේ මහිමයට පත් කරන්න.